With us. He is ready to take your questions. Who wants to go first? Madushka? Yeah, Suresh. Dunith පොඩ්ඩක් කියන්න පුළුවන්ද මොනවාද ඔයගොල්ලන් මේ දවස් ටිකේ කතා කරලා තියෙන්නේ බැටිං එක ගැන අර පර්ෆෝමන්ස් එකට පස්සේ? බැටිං එක ගත්තොත් එහෙම අපි මේ දිගටම මැචස් වල හොඳට බැටිං ගෲප් එකක් විදිහට හොඳට පර්ෆෝම් කරලා තියෙන්නේ. ඉතින් කියන්න තියෙන්නේ හොඳ ප්ලෑනින් වල ඉන්නවා, one by one match තමයි හැම වෙලාවෙම ප්ලෑන් කරන්නේ. ඉතින් ඉස්සරහට තව අපිට මැචස් දෙකක් තියෙනවා. ඉතින් හොඳ හොඳ one by one match plan කරලා හොඳ මැච් එකක් ටීම් එකක් විදිහට සෙල්ලම් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි දැක්කා මේ මැච් එකට පස්සේ වික්‍රම රතෝර් කිව්වා මං හිතන්නේ කුසල් මෙන්ඩිස් උයි කමින්දු මෙන්ඩිස් සිංගල්ස් ගහන්න ගිහිල්ලා අවුට් වුණා කියලා. ඉතින් එයා කිව්වා සමහර වෙලාවට සිංගල්ස් මේ වගේ පිච් එකක සිංගල්ස් ගහන එක හොඳ නෑ කියලා. ඒක අර බෝලේ නැවතෙන හින්දා. ඉතින් සමහරවිට හයියෙන් ගහන්න ඕන නැත්නම් ඩොට් බෝල් ගහන්න ඕන කිව්වා. හැබැයි අනිත් බැටර්ස්ලා සමහරලා ගහන්නත් ගිහිල්ලා අවුට් වුණා. ඉතින් එහෙම වෙන වෙන විදිහට අවුට් වෙනවා. මොන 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 වගේ ප්ලෑන්ස්ද ඕගොල්ලන් අර දැන් ඉස්සරහට යනකොට දාන්න බලාපොරොත්තු වෙන්නේ? විකට් එකට අනුව තමයි හැම වෙලාවෙම සෙල්ලම් කරන්න. ඉතින් බැට් කරන්න ප්ලෑන් කරන්න. ඉතින් ගොඩක් වෙලාවට අන්තිම මැච් එක ගත්තොත් එහෙම විකට් එක ස්ලෝ. ඉතින් අපි ගත්ත ඩිසිෂන් හරියට බැට්ස්මන්ලා විදිය මං ඇතුළුව ගත්ත ඩිසිෂන් හරි ගියේ නෑ. ඉතින් නමුත් අපි මේ අන්තිම මේ වර්ල්ඩ් කප් එකේ මැච් පහ ගත්තොත් එහෙම බැටිං වයිස් ටීම් එකක් විදිහට හොඳට කරලා තියෙනවා. ඉතින් එක මැච් එකක් එහෙම වෙන්න පුළුවන්. නමුත් තව අපිට මැචස් දෙකක් තියෙනවා. ඉතින් බැටිං ටීම් එකක් විදිහට හොඳට පර්ෆෝම් කරන්න බලාපොරොත්තු වෙනවා. දුනිත් අපිට සෙමි ෆයිනල්ස් යන්න හෙට තියෙන මස්ට් වින් ගේම් එකක්. ඒතර බැක් ටු බැක් ගේම්ස් දෙකක් පැරදුනාට පස්සේ ටීම් එකේ මෙන්ටැලිටි එක කොහොමද හෙට ප්ලෑනින් එක, අනිත් එක මේ සීරීස් එකේ ඔයාගේ පර්ෆෝමන්ස් ඉතාම හොඳයි. ඒ ගැන මොකද කියන්න තියෙන්නේ? මුලින්ම කිව්වොත් එහෙම අපි හොඳ කම්බැක් එකක් දෙන්න ටීම් එකක් විදියට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපේ ප්‍රෙපරේෂන් ගොඩක් හොඳයි. ඉතින් හොඳට ප්‍රැක්ටිස් කරලා හැම වෙලාවෙම කෝචස්ලාගෙනුත් අපේ ටීම් එකට ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. සීනියර් ප්ලේයර්ස්ලාගෙන් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. මට ගත්තොත් එහෙම ඇත්තටම මම හැම වෙලාවෙම පර්ෆෝම් කරන්නම ඕනේ කියලා මට කොයිම වෙලාවකවත් මගේ ටීම් එකේ ඉන්න කෝචින් ස්ටාෆ් එකකින් මට ප්‍රෙෂර් එකක් එන්නේ නෑ. ඉතින් ඒගොල්ලෝ හැම වෙලාවෙම මාව වගේම අපේ හැම ප්ලේයර් කෙනෙක්වම බැක් කරනවා. ඉතින් ඒකෙන් හින්දා මේ ටූර්නමන්ට් එකේ අපිට තව අපි හැම වෙලාවෙම අපිට කෝචස්ලා කියන්නේ මැච් එකෙන් මැච් එකට ප්ලෑන් කරන්න කියලා. ඉතින් හොඳ කම්බැක් එකක් මං ඉස්සෙල්ලා කිව්වා වගේ හොඳ කම්බැක් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා මේ ඉස්සරහට තියෙන තරඟ දෙකේදීම.